සින්දුව උකුසක් කඩේ හෝ සුස්තිය වගේ දැන් මට ඩෙස්ට්‍රෝස් අන්තිය කාගල that's next door. One dear bouncing like West Coast. Drugs ever but nothing. Sex ever but nothing. Chicks and all ratting. Yeah. ගොඩ චණ්ඩි හැබැයි bro වොන් බක් කටි කියලා නම ආසම ජාතිය ලැටි කුට්ටිය ගනේ ඩොබ කඩල නෑ පැකි. ඒයි වට්ටිය වගේ පොක අල්ලදී ඇති. ඒයි නාටින එපා කොල්ල ෆිල්ම් බලව ඇති. ඒයි නතින් වදන දෙන්න කෝ කෙල්ලෝ එන්නේ දන්නන් නම් මුදුනේ තියන් පොල් පොල් කොල්ලෝ අපිව පෙන්නන්නේ කවුද වුවත් බොස් කතල්ලිය 44 ගෑන් එක ඩෝප් ඇස් දෙක වහගෙන ඔතනව මල වදින තාලෙට හොලනව කඳ අනමු තොරතුරු කොච්චරක් තව උදින්නේ තැන් තමයි පොඩ්ඩයි නම් පව කෙල් කෙල්ලෝ නම් දේශීයයි සල්ලි විදේශීයයි ආසාව වැරළෙන සෙන්න හිතේ තියන් ආසාව හෙමින් තියන් ඉන්නේ දැසමේ භාෂාව සිව්වෙලේ එක්සත් කළා වදන් කලාව රැපර් වර්ණයේ ලිමවන කේයස් වන්නම අන්න පිපාණියයි තේජස් ඇහක් බොක්කේ මස් නෑවදි නේවස් යක්කුත් මේ ගගනි දින්නගි නේගස්. මං තම ඒ කල්ලි කොල්ලමයි මුල් කල්ලි කොස් තමයි. මං තම ස්මෝකමයි. පවෙන කුප්පර පුච්චන්න ඕනෙමයි මං තම හන්තන්නේ පවෙන හීනෙමයි මත්ද්‍රව්‍ය දාමෙ දම් මං කොස්තාර් මයි බොබ් මාලි වගේ බං සුස්තිය රස් තමයි සින්දු හදන එක මගේ බං රසවයි ආවේ බං මුඩට මං හුත් පස් කලයි. සින්දුව උකුසක් කඩේ හෝ සුස්තිය වගේ දැන් මට ඩෙක්ස්ට්‍රෝස් අන්තිය කාගල that's next door. One dear bouncing like West Coast. Drugs ever but nothing. Sex ever but nothing. Chicks and all ratting. Yeah. ගොඩ චණ්ඩි හැබැයි bro වොන් බක් කටි කියලා නම ආසම ජාතිය ලැටි. This is Infinity Remix. වේදනාව පාව ගියා වාසනාව ආවා ගියා පිරිස් වෙසින් ළඟින් උන්නු වන මෘගයෝ යාල ගියා මල පනිනවා වැල මැරෙනවා අද අදිනවා හෙට අදිනවා අනිද්දාට විසි කරනවා රුක්මනී මොඩල් වණ්ඩිය අදටත් මා කර වටිනවා පෙන්නුවාට වැඩ ගෙම්බගේ නෑ හැඩ උන් ගැව්වත් මට මඩ මං ඇරිය ගඩොල් කඩ චූටි කුරුල්ලෝ මරන්න ආටි ඕනේ නෑ හාල් මැස්සෝ තාලේ ඔබ ඔලු කඩන්නේ නෑ ඊයේ ගාපු බඩු ටික නම් තාම මැස්සේ නෑ ලෝකෙ දෙවනි අදියර නම් බොරු කරන්නේ නෑ මූලට වැඩ කරන්නේ නම් රූකඩ විතරයි බෑකඩ ළඟම ඩිපෝවේ මලකඩ විතරයි ලයින් වලින් මම අදින්නේ බර දාගෙන කම සමහරුන්ට මූඩිය පෑගිලා දානවා සෙම කොළඹට මොකටද යාළුවා තුම්පනේ ෆැෂන් චිත්‍රපටියේ හීරෝ මං වෙන්න එපා විලන් උන් ගාන්නේ රොඩු මං ගාන්නේ ටොප් බඩු පෙන්නන්නට හදන්න එපා මා මූදට ලුණු හම්බරන්නේ නෑ ලනු ෆුල් ආශික් වැඩ පෙන්නන මොරටුවේ බල කනු. නිගම්බ බුලට් අපි දෙතරන්නේ දෙන්නේ. අලි කොටි වලසු මේ හිල වෙලා ඉන්නේ. කලබේ බර අවි එගොඩ මං එන්නේ. අපි ගැන අපි විතරයි බොසා දන්නේ. අඩියෙන් උඩ මම ගහනවා කොඩිය. රස වෙන්නේ පදමට පේරනවා වඩිය. මනුස්සකම එක ලොකු නෑ බ්‍රෝ පඩිය. අද තිබ්බ මුලටම ගන්න ආයේ අඩිය. බලන්නේ සමහර කදිනමයි කකුලෙන්. උඩ ආවේ පීනලයි මම ඉඳන් පතුලෙන්. වැටෙන බැලන්ස් එකේ යනවා බ්‍රෝ අතුරෙන්. වැඩි වැඩ දානවුන් කැපෙනවා කතුරෙන්. කලබේ මගේ නමින් ගහනවා බැනර්. බැලේ වුණත් කැරකෙන්න දානවා ස්පිනර්. පක්ෂ පාට බොස මකනවා ටිනර්. මුලින් යන එක බොස වෙනවනේ විනර්. දුවන්න රේස් අද කරා මම ලේස්. බලන්න බැරි උන්ට දැන් තියන්න වෙන්නේ ඩේස්. අදින්නේ ඩේස් කොල්ලොන්ගේ හිතේ ප්ලේස්. අයියලා මේකේ ගැන්ග්ස්ටර් ධෝනිගෙන් තාම කේස්. This is Infinity Remix.. ගහන්නේ වල්ටි එක පාර ගන්න විසිල්. කියන්න වෙඩි කතාව බැසම අපි මිසින්. සෙල්ලමේ සමහර බොරදියේ පිසි. වනම්දි කසේ පොලිමේ ගොඩොයෝ වෙන්නේ විසි. රඟන්න නෙමෙයි ආස නරඹන්න දේවල්. සෙල්ලමේ කොහෙදි බඩු කරන්නේ මං කේවල්. වදන්ඩන් ඉන්නේ ලොකු කරන් බොරු දේවල්. අකුරු නෙමෙ හුරුඩෝ වැඩිපුර වේවැයි. පිරුණු කලේ ලොවේ තිසලෙඩෝ දිය. අපි හිට් වුණොත් තැනක් නැති වෙයිද ඔය බිය. කලාව හයිවේ මං හසුරන්නේ රිය. මම රියල් චරිතයක් ඒකයි ඇත්තට ප්‍රිය. This is Infinity Remix. ජීවතුන් අතර ලෙඩේ මැරිලා යදි රෝගියා. නැත හඬ වඬ අමතර හෝඩියා. ජීවිත ගමනේ අවසානේ කූරියා. රියල් හිප් හොප් බිහි වෙන්න ගැව්වා අපි යූරියා. කෝ අයියලා බහිමු දැන් කොන් වලින්. බාග රතල් නෙමෙයි ඩෝ අපි දුන්නේ ටොං වලින්. කොටි මරා අබ තැනුවා ලොං වලින්. නැලවෙයි ඩෝ දෙබරු මලේ මේ රොං වලින්. කාල් බාග නෙමෙයි ගෑම් තියන් සන්තකේ හන්දියේ. අමුතු රසක් තිබ්බ නංගියේ ගන්දියේ. දැන් දෙද රංගියේ රඟ දැක්ුවට හරඹ මාරයා ඩෝ අරන් ගියේ. කවුද කිං නොද කිං මූද ලෝටස් හංගන්නේ මාරලා ඩෝ ගලනකන් ඕජස්. රියල්ම දසුන සමාජෙ දැන් ෆේමස්. දැන් ඔස්සේ යන්නේ කොසේ මම හැරි පොටර්ස්. මාර සීන් ලෝවේ අල්ලා සුනංගු. ප්‍රමාණ තරමට දෑතට විලංගු. බස්වාන් මැස්වාන් රන් රන් අපි පත්තු වෙන්නේ මීගමුවට වලංගු. අපි ට්‍රිප් ගියා එක තැන ඉඳන් අඩෝ ගව් ගණන්. ඇසිඩ් පිල් කොකෙන් මැනේ බබා හොකා ගැව්වනම්. 076 036 50 85 කෝල් එක ගාපන් කොල්ලෝ බඩු හෙව්වනම්. මේ නවීන පන්නියේ බෝධිලි ම රෑ නර ගන්නවා ලොල්ලන්. මං ගාව අවි ආයුධ ගම් හතක් කොල්ලන්ට. පපුවට පපුව දන් දුන්නා එල කිරි කොල්ලන්ට. සම්බන්ධ නාදු ආධාර නෑ ඩෝ ගහනවා මොරල් කුල්ලන්. මං කඩ දීලා පොල් පැලේ ගොනා වෙල්ලුවා කොක්කේ. මං දන් දුන්නා මගේ උන්ට තියෙන දේ බොක්කේ. පොඩි කාලේ කිව්වා කුකුලට කොක්කෙක්. මේ මට නම් අදාළ නෑ උඹලට ඌ ලොක්කේ. අපිය උඹ සාරි මම කොටන ෆයිටර්ස්. දැම ඩාන්ස් මන්න අන්න අයියා ටයිටස්. මේ වචන බ්‍රෑන්ඩ් ඩෝ ඉහළම ප්‍රයිසස්. ඒ බනිස් වලට කෙසෙල් එක එක සයිසස්. හරි පාර හොයා ගන්න මේ පාර මාලිමාව. රට වටේම කොල්ලෝ වෑලා සිංහල රැප් මාලිගාව. විස බීජ ජාති ඇතුලේ නම් පාටි. කට ගැව්වා රට වැව්වා මොකුද මේ ජාති. අනේ පනේ තනේ වැනේ උඹ කොයිද රෝවේ උනේ. මගේ මාමණ්ඩියා මීගමුවේ ඉඟුරු කඩේ ගුනේ. ඉඟුරු දීලා සබන් ගත්තා සැම්බෝ දාලා හේදුවා. බර කරත්තේ කරට ගත්තා දෙකට බලලා වේලුවා. මල් සින්දු පැතිරිලා රැපක් නෑ. මේ බෝඩරේ කොල්ලන්ට ඇපත් නෑ. මි පැණියට ගහන්න සැපක් නෑ. මි වදේට ගහන්න එකෙක් නෑ. ඒ සල්ලි දීලා ගහ ගන්නවා දෑස් පියන් වහ ගන්නවා. යන පොච්චේ වෙල්ල තියලා මවගේ පදෙන් අහ ගන්නවා. සල්ලි මුලින් දා ගන්නවා කණුව යටින් පා ගන්නවා. කොට්ට බැරි වෙදි කොට්ටු කොලයා හේලර් එක්ක ගහ ගන්නවා. ගුවන් යානයක් මත්තල අපේ කොල්ලෝ නගිමු පිට සක්වල. ඇල බොණ්ඩ වරෙන් හෙට නත්තල. උඹ කොහෙද ඉන්නේ මං වත්තල. හෙයි මාර සීන් ලෝවේ අල්ලා සුනංගු. ප්‍රමාණ තරමට දෑතට විලංගු. බස්වාන් නැස්වාන් රන් රන් අපි පත්තු වෙන්නේ මීගමුවට වලංගු. රැප් පාතේ කවුද කිරි කෝටුවා. සෙරයි මමයි ගේම ගැව්වා තිබ්බේ නෑ ඩෝ හෝඩුවා. ඩසින පිළිකුල් මුන් මරාල ජෝඩුවා. නඩුව පත්තු වෙන යකඩේ වට්ටම් මේ දෝතුවා. සමාජේ මේ ගසක් නම් ඔහො පැණි දොඩම් තිබේ. වැදිලා මැද කිල්ල කැඩුනේ අයියේ ඉබේ. මං ඉගිලෙදි අහසේ උඹලා මස් ගොබේ. ඇයි පොල් කටේ ඇවිත් හොයන්නේ කණ්ඩ ලොඳේ. ඒ මුතු වැටේ අඹ ඇටේ උන්න ගමන් පැල කළා. දන ගැස්සෝ වැව්වේ නෑ මං කටින් පොට සැර කරා. අතට ගත්ත නඩුව යන්න ගමන් මුදල් බැර කරා. තැඹිලි ගෙඩිය වගේ නංගි අරන් ගිහින් වැල කරා. මං වීර පුරන් අපු රට කෑව කෝට් අපු නඩුව පිටින් ගාලා යද්දි මේ බඳින්න වේ පතු වත් කෑව පෙත් අපු රට වටේ හිට වතු අපි ආතල් එකට ගාන සින්දු සමහරුන්ට පත්තු. This is Sandaruwan Beat. Hey. Yeah, Southside music. This is Infinity Remix. මේකේ රස මං අපේ සින්දු උඹලා නම් ඉස්සර මින්දු බරපන්ති පාවිච්චියක් නෑ ගන්නවා බඩු පාරම් මලගෙන් දුම් දාලා කරවත්තු මේ අපේ කොළඹ හිත උඩ මරන්දු සෙල්ලම ක්‍රිකට් දෙන්න මාලිගේ වගේ පන්දු කලවන්න මං බලපන්න ඇඩි සතේකට වතු දිහා මන බලන් ඉන්නේ මදි අතකට වත්තර වාහන පිටවින් කොල්ලොන්ට නෑ විටමින් එක පෙළියට මම නම් ට්‍රැක් සැටේදී හිත රිදවින් මේවා උඹලා හිතන්න නැති පැති කර්මාන්තේ කදමන ළමයි මේවා අල්ලත් ඇති උඹලා ගුටි නම් අපි ISIS ඒ කාලේ මේකේ හයියක් දැන් උන්නත් එහෙමයි පොඩි බැඳන් ආවේ බොල්ලා ඉද්දි මේකට හිස් සති ආගම් පුරලා කර්මස්ථානේ සීන තියෙන වැද්දුනාවේ නොඩි නොවි වැඩේ කරගත්තේ නෑනේ පතුරාවේ. කොල්ලෝ පොඩි දෙයට මං චූදාවි කෑ ගහනවා ගා ගා මා දාවි මාස හයක් දාලා මං දෙන් ආවේ. මාලකන් ගැව්වේ සෙල්ලමේ වෙස් නැතුව උන් නෑ කිසි දෙයක් දෙයියන්ගෙන් හෙන භක්තියෙන් පැතුව මේකේ මාර ග්‍රීස්මේ ඕන වෙලාවට වෙයි නැතුව පෙරපත් නෑ සරලයි ඕන දෙයක් ලොකු කම් නැතුව දේවල් දැන්. උස්සලා ගන්නන් ඇතුල් ඉන්න සතා. මං තෙපේ මේ උන්දල දන්න ඉපරණි කතා. මේ අපේ කතන්දර නෙමේ මේවා රියල් ස්ටෝරි බොසා. ඒ දෙන්නන් ඉන්දර වගේ නොම්බර් එකේ නාද රටා. හැම කමිසේම ඉදිරි පස්ස සිදුරු ඇත අලු කැඩි රැප කුඹු කඳ වගේ උඹලා අපි දර කඩි ඇතුළින්ම තහන සෙල්ලම් වටේ කම්බි ආදි මතරාමි දුම්බි පෙන හලුන සොම්බි. වසන්තේ නෙමෙයි තිබුණේ ගිමන් එක මං නගරේ නෙමෙයි හැදුනේ ගමන් එක මං හින්දුස්තාන් ජයි කිය මං මාගම්පුර මෙම්බා. ලංකාව වටේම මට යාළුවන් බණ එක මේකේ වසන අමාරු ඔළුවේ සෙන්සර් වැඩ නැත්තම් හැමෝම ඇයි ඇහුවේ ආන්සර් නොකරන්නේ කෝල් නැත්තම් අඩෝ ෂිට් බං. තාම සමහරුන්ට රැප් ඇති බං. ඉවසන් හිටියට මල්ල පයින් පොත නැත්තම් සිකුරා වැසනාලලේ මගේ දැන් ගෙවෙන්නේ මේ කුජ හතේ. තරණ තරමටයි දිනු මගේ මුව හතේ. ෆෑන්ස් ලගේ මහදවතේ අපි සින්දු අහලා හේටර්ස්ලා කල්පනා කරයි දහ අතේ. රිලේෂන්ෂිප් එක මේ මල හාල් උඹ දිගා ඔලු එක මම උඹට රහස් කියපු වල හල්. රටේ උන් රැප් අහනවා උන් අහන්නේ විරහ. ගනු දෙනවා මොළහ වතම් පිටුම කන හරහා. තරපට්ට ගාලා දෙන්න හිරෝෂිමා නාගසාකි. කුඩු වෙන්න ගැව්වා වගේ ෆැට් මෑන් හිට්ලර් වෙයි. පිට පිට නෙමේ මචං කලාතුරෙන් චානා දෙන්න යාතල් එක ගිටර් නම් මගේ වදම් පෙට්‍රල්. හිත කීප රැප් අහන්න එපා මල් සින්දු. සිංහල මුස්ලිම් වර්ග ක්‍රිස්තියානි මැලේ හින්දු. වදන් කටින් බඩ වැල්ලස්සෙන් අඩියට බස්සයි අපේ උන් ළඟ දින සිංහල රැප උඩටම උඩු නිසා. අපේ උඩ ඉතින් කමන්නෑ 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 කමන්නෑ. This is Infinity Remix.